to put his team ahead. Tharana De Silva, 670 runs this season at an average of 44. Miranga was too committed to it. This is the vice captain. Starts off with the boundary. Tharana, wonderful stroke there, just leaning into that. Squagat Pahara Kelagana Kao Point Kalape Hara Evarasarthakai Lakunu Hatarai. Madaginakari Tamatunda Taragya Labadino. Napol Paharagat Lakana midwicket Kalape Hara Rakaganim Hekia Vakna Lakunu Hatarai. Centurion got 252 in one game. For Sri Sumangala there, he loves it over midwicket. That's gone over. වේගවත් පහරක් පන්දු ඉහළින් මැදි යනවා රැක ගන්නට හැකියාවක් නැහැ එවර පන්දුව ලකුණු 4ක් ලකුණු 129ක් කැලණි ශ්‍රී ධර්මාලෝක විද්‍යාලයට එරෙහිව ලබා ගන්නවා එවර බැක්කට් පහර පොයින්ට් සහ බැක්වට් පොයින්ට් අතරින් ලකුණු 4ක් ලබා ගන්නවා සෑහෙන වැඩමුළුවක් යොදුවා ඒ ඇති කිරීම සම්බන්ධව යතරවාඩි ස්වීප් පහර ඩීප් ස්කෝලේ කලාපයේ දෙසින් ලකුණු 4ක් ලබා ගන්නවා කාලයේ මෑණියම ඉතාම සුපිරි තත්ත්වයක තිබුණේ ඒ වගේම ස්ථානගත කිරීමත් ඉහළ තත්ත්වයක තිබුණා ලකුණු 4ක් ලබා ගන්නවා තරණ දැන අර්ධශතකය ලබා ගන්නවා ඉතාමත් වේගවත් තීරණාත්මක ඉනීමක් ක්‍රීඩා කාරණේ ප්‍රවේගකාරී පිතිකරුවා ලකුණු සංඛ්‍යාව 134යි කඩලු තුනකට එවර තරණ ස්ලොක් ස්වීප් පහරක් එල්ල කරන්නේ ලකුණු 6ක් සංඛ්‍යාව ඉතාම ප්‍රබල ක්‍රීඩකයන් රසක් ශ්‍රී ලංකා කණ්ඩායම නියෝජනය කිරීමට බිහි කොට තිබෙනවා ආවෝ දැවි යනවා එවර තරණ තමට සුපුරුදු පහර ඉල්ලකන උත්සාහගතය දකපන්දු යන හමු වේ පිටින්න මද පිටතින්න වැටි පන්දුව දැකෙවි පිට ඉන්නේ පන්දුව වදින්නේ දැවි යන පිටිකරු තරණ ඩි සිල්වා පන්දු 60ක දී ලකුණු 63කට දැවි යන්නේ රෂාන්ගේ පන්දුවක් හමු වේ ක්‍රීඩා පුවත් සහ ක්‍රීඩා වැඩසටහන් නරඹන්න ThePapare.com YouTube channel එක subscribe කර bell icon එක click කරන්න